ආයුබෝවන් කවි ස්කිල් කේ YouTube channel එකට සියලු දෙනාම පිළිගන්නවා. 2025 අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳ විශේෂ නිවේදනයක් නිකුත් වෙලා තිබෙනවා. දැන් අපි විශේෂ නිවේදනයට යොමු වෙලා බලමු කවද්ද ප්‍රතිඵල නිකුත් වෙන්නේ කියලා. 2025 සාමාන්‍ය පෙළ විභාගය පැවැත්වුණා පෙබරවාරි 17 වෙනිදා සිට පෙබරවාරි 26 වෙනිදා දක්වා සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳ විශේෂ නිවේදනයක් නිකුත් කරලා තිබෙනවා. විභාග කොමසාරිස් ඉන්දිකා කුමාරි මහත්මිය පවසා තිබෙන්නේ විභාග ප්‍රතිඵල අප්‍රේල් 30න් පසු අනිවාර්යයෙන් නිකුත් කරන බවට දැනට ලැබෙන ආරංචි මාර්ග අනුව පවසලා තියෙන්නේ 2025 අප්‍රේල් 30ට පස්සේ තමයි ප්‍රතිඵල නිකුත් කරන බවට පවසලා තියෙන්නේ ඉන්දිකා කුමාරි විභාග කොමසාරිස්තුමිය. ඒත් අප්‍රේල් 1 සහ අප්‍රේල් 10 අතර සාමාන්‍ය පෙළ නර්තනය ප්‍රායෝගික පරීක්ෂණ පවත්වන්න තිබෙනවා. අප්‍රේල් 30 තමයි ප්‍රායෝගික පරීක්ෂණ සම්පූර්ණයෙන් පවත්වලා ඉවර වෙන්නේ. ඒ කියන්නේ අප්‍රේල් 30න් පස්සේ තමයි 2025 සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වීම නියමිත. මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න.